මම විදුලි පාරිභෝගිකයන්ගේ සංගමයේ සභාපති MDR අතුල මතන ඊයර අපි දැනගන්න ලැබුණා කනිල් තෙල් නැත්තම් භූමි තෙල් වල මිල රුපියල් 350ක් කරලා තියෙනවා. අද වෙනකොට ග්‍රාමීය ජනතාව ඒ වගේම වතුකරේ ජනතාව ඒ වගේම දීවර ජනතාව වැඩි වශයෙන්ම පාවිච්චි කරන්නේ මේ කනිජ භූමි තෙල්. එතකොට මේ ගහ මේ ආණ්ඩුව මේ විදිහට මිල වැඩි කරලා පීඩනයටපත් කරලා තියෙන්නේ අහිංසක දුප්පත් ජනතාව. විශේෂයෙන්ම කඳුකරේ ඉන්න ඒ වතුකරේ ඉන්න ජනතාව ලාම්පු එළියෙන් තමයි තමන්ගේ කටයුතු කරන්නේ. ග්‍රාමීය ජනතාව එසේම ඒ වගේම දීවර ජනතාව වැඩි වශයෙන්ම පාවිච්චි කරන භූමි තෙල්. අද වෙනකොට බිත්තරේ මිල අහස උසට ගිහිල්ලා තියෙනවා. ඊට හා සමානවම හෙටින් පස්සේ කුඩා ළමයෙකුට සහ කාටවත් මාළු කැල්ලක් කන්න හම්බ වෙන්නේ නැහැ. මාළුත් කියන එකත් සුපිරි ගණේ ආහාර ද්‍රව්‍ය බවට මේ ආණ්ඩුව විසින් පරිවර්තනය කළා ඉවරයි. ඒ නිසා මේ පීඩණයෙන් පීඩනයටපත් කරන්නේ මහ ජනතාව. අපි අහන්නේ කො සමාජ සුභ සාධනෙ. භූමි තෙල් සඳහා යම් කිසි සානාධාරයක් ආණ්ඩුව දුන්නා. අද කො ඒ සානාධාර. ඒ අද සියලුම සානාධාර කප්පාදු කරලා තියෙන්නේ. මේ විවසනයට වගකීුත්තේ මේ අහිංසක මිනිසුද? ඒක නිසා මේ අහිංසක මිනිසුන්ගෙන් පලිගන්න එපයි කියන එක ඉල්ලීම තමයි කරන්නේ. වහාම මේ සුභ සාධනය ඇති කළා මේ අහිංසක ජනතාවකගේ ජන ජීවිතය යථාවත් කරන්න මේ ආණ්ඩුවේ වගකීම. ඒ වගකීම ඉෂ්ට කරන්න කියන එක අපි ඉතාමත්ම ඕනකමෙන් ඉල්ලනවා. අද භූමි තෙල් මිල වැඩි කරාම අද කොහොම මේ පාර්ලිමේන්තුවේ හිටපු අර පොහොට්ටුවේ ලේකම්තුමා සාගර කාර්යවසම්තුමා පෙට්‍රල් මිල ඉතාමත් සුළු මුදලකින් වැඩි කරාම එදා කෑමොර දෙන්න ගත්තා තප්පු ලෙව්වා. අද කො අද නිහඬයි අද හොයාගන්නත් නැහැ. අපි අහනවා සාගර කාර්යවසම් මැතිතුමාගෙන් වහාම මේ සඳහා පිළිතුරක් දෙන්න තමන්ගේ ඇමතිවරයා කරන්නා වූ මේ ක්‍රියාවලිය. අද විදුලි වහලා බලිශක්ති ඇමතිවරයා කරන්නේ මිල වැඩිවීම පමණයි. අද ඔහු අඩු කරන්නේ බොරතෙල් මිල පහළට ගියාම මිල සූත්‍රය ක්‍රියාත්මක කරන්නේ හරියට ගොළුවා කසාය බිව්වා වගේ නිස්සබ්දව ඉන්නවා. ඒක නිසා වහාම මේ මිල සූත්‍රය කොයි ආකාරයෙන් සකස් කරේ කියලා මහජනතාවට හෙළි කරන්න. මහජනතාවට වාසි දෙන වෙලාවට ඒ වාසිය ලබා දෙන්න. ඒක නිසා මේ මාපියාව විශේෂයෙන්ම විදුලි වල බලශක්ති ඇමතිවරයාගේ මේ හිතුවක්කාර ක්‍රියාවන් වලට මාතර ජනතාව හෙටින්ද වග කියයි කියන එක උත්තර දෙයි කියන එකත් මෙයාලා කියන්න ඕනේ. මොකද මෙහෙම ඇමතිවරු වැඩක් නෑ පීඩනයටපත් කරන. එම නිසා අපි පැහැදිලිව කියනවා මේ රටේ සමාජ සුභසාධනය ඒ වගේම දුගී දු